ඉතින් ආයෙත් කියලා අද පිළිගන්නවා සිංහලම ගෝ විදුලි උපකරණ ශ්‍රී ලංකාවේ එකම channel එක SDP live එකට. අද අපි කතා කරන්නේ මේ දවස් වලට ගෑස් ප්‍රශ්නට මට හිතෙන විදිහට හොඳම පිළිතුරක් විදිහට මට හඳුන්වා දෙන්න පුළුවන් induction cooker කියන concept එක පිළිබඳව. ඔයාලට මතකයි වෙන අපේ Greenchef කියන brand එකේ එන induction cooker එකක් ගැන තමයි අද අපි කතා කරන්නේ. මෙන්න මේ box එකේ බලාගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ box එකේ ඇතුළේ තියෙන induction cooker එක ගැන තමයි අද අපි කතා කරන්නේ. Greenchef කියන Indian brand එක ගැන අද අපි කතා කරලා බලමු. කොහොමද මේකෙන් අපි කෑමක් උයාගන්නේ, වතුර එකක් අත් කරගන්නේ, ඒ වගේම මොනවද මේවට පාවිච්චි කරන්න ඕන භාජන, මොනවද එක්කද මේක වැඩ කරන්නේ නැත්තේ, ඒ වගේ හැමදේම අද අපි ටට්ටක් ගාලා කතා කරලා බලමු. මෙන්න මේ Greenchef කියන induction cooker එක ගැන අපේ channel එකේ SDP live එකේ. එහෙනම් වැඩි කතා කරන්න නැතුව කෙලින්ම වීඩියෝ එකට අපි කතා කරමු මොනවද මේ induction cookers කියන්නේ කියලා. හරි අපි දැන් මුලින්ම මේ induction cooker එකේ box එක දිහා බලුවොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන Greenchef කියලා මේකේ brand එක සඳහන් වෙලා තිනවා. මේක Indian brand එකක්. ඒ වගේම මේකේ model එක Spectra Plus කියලා සඳහන් වෙලා තිනවා. ඒ වගේම මේ front face එකේ 1 year warranty එකක් තියෙනවා. easy clean ඒ වගේ specification ඒ වගේම warranty එක ගැන සඳහන් වෙලා තිනවා. ඒ වගේම induction cooker එකේ image එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේකේ box එකේ වැඩි දෙයක් නැහැ. අපි මේ පැත්ත බැලුවත් එක එක specifications තමයි තියෙන්නේ. මේක තියෙන්නේ අර සයිඩ් එක වගේම තමයි. මේ සයිඩ් එකේ බලුවත් ඒ වගේ ලොකු දෙයක් සඳහන් වෙලා නැහැ. ඉතින් අපි දැන් මෙන්න මේ induction cooker එක unbox කරගෙන බලමු. මේ unit එක කොයි වගේද වැඩ කරන්නේ, අපිට මේකෙන් කොහොමද ප්‍රයෝජන ගන්න පුළුවන් කියලා. අපි දැන් මේක කෙලින්ම unbox කරගෙන බලමු මේකෙන් කරන්න පුළුවන් වැඩ ටික ගැන. දැන් මෙන්න මේක අපිට මේ විදිහට unbox කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ seal package එකක තමයි අපිට අපේ induction cooker එකේ ඉන්නේ user manual එකක් තියෙනවා. අපි දැන් මේ package එක ගලවලා බලමු මේක කොහොමද delete කරන්නේ කියලා. මේ විදිහට අපේ serial numbers warranty card එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට අපේ induction cooker එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන තියෙනවා on off switch එක තියෙනවා. function button එක, ඒ වගේම මෙතන heat එක up down කරගන්න buttons දෙක තියෙනවා. පස්සේ එක එක මේකේ modes තියෙනවා මේකේ හදන්න පුළුවන්. කියන්නේ hot pot, rice, roti, soup ඒ වගේ එක එක modes තියෙනවා මෙතනින්. ඒ වගේම hot plate එකේ තියෙනවා මේ තමයි අර මේක රත් වෙන area එක. මේක තමයි තියන්න පුළුවන්. ඒ වගේම අපිට මේ පැත්ත බලාගත්තොත් කියන්නේ ෆෑන් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම made in India කියලා තියෙනවා. මේ වටෙන් ventilators තියෙනවා හතර පැත්තකින්. අපි දැන් මේක switch on කරලා බලමු කොහොමද මේකෙන් මොනවා හරි දෙයක් අපි හදාගන්නේ කියලා. ඒ වගේම අපිට දැන් බලා ගන්න පුළුවන් මේකේ main control panel එක දිහා බලුවොත් Greenchef කියලා මේකේ brand name එක සඳහන් වෙලා තිනවා. ඒ වගේම අපිට මෙන්න මෙතනින් on off switch එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන function කියලා button එකක් තියෙනවා. අපිට මේ functions වලට මාරු කරගන්න පුළුවන් මේ button එකේ. කියන්නේ මෙතන lock එක තියෙනවා, soup හදනවා නම් ඒ soup function එකට, dosa chapati කියලා function එකක් තියෙනවා. rice කියලා function එකක් තියෙනවා. hot pot කියලා එකක් තියෙනවා. අපිට මෙන්න මේක වගේ ඒ functions වලට යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන up down button දෙකක් තියෙනවා. මේ button දෙකෙන් වෙන්නේ මෙතන අපිට Celsius අංශක 80 ඉඳලා 270 වෙනකම් යන්න පුළුවන්. වෝල්ට් 2000 දක්වා තියෙනවා. වෝල්ට් 300 ඉඳලා අපිට මේ රේන්ජ් එකේ අප් ඩවුන් කරගන්න තමයි මේ බටන්ස් දෙක තියෙන්නේ. අපේ හීට් එක අප් ඩවුන් කරගන්න පුළුවන් අපිට ඒකේ. ඊට අමතරව මේකේ විශේෂ දෙයක් විදිහට child lock කියන බටන් එකක් තියෙනවා. ඒ child lock බටන් එක මේකේ safety feature එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන් අමතරව. ඒ ටික තමයි අපිට මෙතන control panel එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. අපි දැන් බලමු මේක උඩින් කොහොමද මේක වැඩ කරන්නේ, මේකට මොනවද තියන්න පුළුවන්, මොනවද තියන්න බැරි කියලා. අපි දැන් බලමු මේක ස්විච් ඔන් කරගෙන කොහොමද මේක ඔන් වෙන්නේ කියලා. ඔයාලට පේන්නේ නැති ෆෑන්ස් ඔන් වුණා. ඒ වගේම මෙතනින් මේ ලයිට් එක නිකන් ඉන්ඩිකේට් වෙවි යනවා. ඒ කියන්නේ දැන් මේක ඔන් වෙලා නැහැ. මේක රත් වෙන්නේත් නැහැ. අපි දැන් මේක උඩින් මොකක්වත් තියන්න නැතුව මේක ඔන් කරන්න try කරාට මේක ඔන් වෙන්නේ නැහැ. දැන් මේක ඔන් ස්විච් එක ඔබලා බලමු මොකද්ද වෙන්නේ කියලා. දැන් ෆෑන්ස් ටික වැඩ කරනවා. මේ ලයිට් එකත් පත් වෙනවා. ඒ වගේම බීප් නෝට් එකක් ඇහෙන ඔයගලට ඇහෙනවා ඇති.
ඒ බීප් නෝට් එක එනවා කියන්නේ මේක රත් වෙන්නේ නැහැ. මේක අපිට අත තියලා බලන්න පුළුවන් මේක පොඩ්ඩක් රත් වෙලා නැහැ. ඒ වගේම මේ බීප් නෝට් එකත් දිගටම වැඩෙනකම් මෙන්න මේ ලයිට් ටික ඔක්කොම එකපාරට වෙන්නේ නිවිපත් වෙලා. අපි දැන් බලමු මේ පුඩියෙන් පොට් එකක් තියලා මොකද්ද මේකට වෙන්නේ කියලා. අපිට මෙන්න එහෙම පුළුවන් මේ පුඩියෙන් පොට් එකක් තියන්න. පොට් එකක් තියව ගමන් ඔයාලට වෙන්නේ නැති මේක ඔන්න මෙතන ලයිට් එකපත් වුණා. ඒ වගේම ශබ්දයක් එනවා. ඒ වගේම මේක එක විදිහකට තියෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ දැන් මේක කත් වෙනවා. අපි දැන් මේක ෆන්ක්ෂන්ස් වලින් දාලා බලන්න පුළුවන්. මෙතන ෆ්‍රයි එකට, සූප් එකට, දෝසු චපාතියකට, රයිස් එකට, ඒ වගේම හොට් පොට් එකට ගියාම ඒ ෆන්ක්ෂන්ස් ටික වැඩ කරනවා. ඒ වගේම අපිට මේක හීට් එක අප් ඩවුන් කරගන්න පුළුවන්. වෝල්ට් 200ට යන්න පුළුවන්. වෝල්ට් 1600 තියන්න පුළුවන්. අපි දැන් බලමු මේකට වතුර ටිකක් දාලා කොච්චර කලාවක් මේක පත් වෙන ගන්නවද කියලා. ඉතින් අපි මේ ඉන්ඩක්ෂන් කුකර්ස් වලට දාන්න ඕන භාජන ගැන කතා කරොත් ඒක වෙනම කැටගරි තුනකට විදිහට අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉන්ඩක්ෂන් බොටම් එකක් තියෙන භාජන වෙනම අපිට වෙළඳ පොලෙන් ගන්න පුළුවන්. ඉන්ඩක්ෂන් කම්පැටිබල් භාජන. ඒ වගේම non stick භාජන තියෙන අපේ ගෙදර නිතර දෙවිල පාවිච්චි කරන දේවල්. ඒ වගේ non stick භාජන තියෙනවා. ඒ වගේම සාමාන්‍ය යකඩ වලින් හදපු කේතල එකක් වගේ ඒ වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන් ඉන්ඩක්ෂන් කුකරයකට. අවශ්‍ය මේ જાති තුන ගත්තොත් අපිට පළවෙනිට කතා කරපු ඉන්ඩක්ෂන් බොටම් එක තියෙන භාජනයයි අර වගේ යකඩ වලින් හදපු කේතලයක් වගේ දෙයක් තමයි මේ ඉන්ඩක්ෂන් කුකරයකට එක කම්පැටිබල් වෙන්නේ. සාමාන්‍ය අපේ ගෙදර තියෙන non stick pan එකක් භාවිත කරන්න බෑ ඉන්ඩක්ෂන් කුකරයකට. එහෙම භාවිත කරොත් ඉන්ඩක්ෂන් කුකරයක ඔන් වෙන්නේ නැහැ. අපි දැන් කතා කරලා බලුවොත් මෙන්න මේ තියෙන જાතිය pan එක අපිට භාවිත කරන්න පුළුවන් ඉන්ඩක්ෂන් එකට. මේකේ විශේෂත්වය තමයි මෙන්න මේ විදිහට මේකේ බොටම් එක පැත්ත ගත්තොත් මෙන්න මේ විදිහට ඩොට් ඩොට් තියෙනවා. මේක අතරේ ඇල්ලුවාම මේක නෑ එම්බෝස් එකක් අහු වෙනවා. මේ ඩොට් pan එක තමයි ඉන්ඩක්ෂන් කුකර් එකේ ප්ලේට් එකත් එක්ක කම්පැක්ට් වෙලා මේක රත් වෙන්නේ. අන්න ඒ වගේ මේ වගේ ඉන්ඩක්ෂන් කම්පැටිබල් බොටම් එකක් තියෙන භාජනයක් තමයි අපිට භාවිත කරන්න පුළුවන් ඉන්ඩක්ෂන් කුකර් එකත් එක්ක. ඊට අමතරව මෙන්න මේ වගේ සාමාන්‍ය යකඩ වලින් වගේ හදලා තියෙන කේතලයක් වලට ඉන්ඩක්ෂන් කුකර් එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. ඒක භාවිත කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඉස්සරහට වීඩියෝ එකේදී අපි කොහොමද මේකෙන් වතුර එකක් රත් කරගන්නේ කොච්චර වෙලාවක් යනවද කියලා මෙන්න මේ වගේ කේතලයක් භාවිත කරලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ වගේ ඉන්ඩක්ෂන් බොටම් එකක් තියෙන භාජනයක් භාවිත කරලා කොහොමද වතුර එකක් උණු කරගන්නේ කොහොමද කෑමක් හදාගන්නේ කියලා අපි බලමු ඉස්සරහට වීඩියෝ එකේ. දැන් මෙන්න මේ විදිහට මේකට වතුර දාගමු. අපිට දැන් බලා ගන්න පුළුවන් මේකේ මේ විදිහට වතුර උණු වෙන පටන් ගන්න තියෙනවා කියලා අපිට පේනවා. මෙහෙම බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට අපේ ඉන්ඩක්ෂන් කුකර් එකත් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. කන්ට්‍රෝල් එකේ එක. ඒක අපිට දැන් පේනවා මෙන්න මේ විදිහට වතුර කත් වීගෙන එනවා. දැන් මාර වෙනවා විනාඩි දෙකක් වගේ පොඩි කාලයක් ඇතුළත වතුර ටික දුම් දානවා. ඒ වගේම බලා ගන්න පුළුවන් අපේ ඉන්ඩක්ෂන් කුකර් එකත් මේ විදිහට හොඳටම හීට් වෙලා තියෙන්නේ. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක හොඳට දුම් දානවා. ඒ කියන්නේ වතුර එක හොඳට රත් වෙලා තියෙන්නේ. ඔන්න වගේ ගෑස් එක නැතුව ඔය වගේ පොඩි දෙයක් කරගන්න අපිට දැන් මෙන්න මේ වගේ ඉන්ඩක්ෂන් කුකර් එකක් භාවිත කරගන්න පුළුවන්. දැන් අපිට වෙන වතුර හොඳටම රත් වෙලා තියෙන්නේ. අපි දැන් බලමු මේක ඕෆ් කරගෙන කොහොමද මේක වෙලා තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වතුර නටනවා. අපි දැන් කරමු. අපි දැන් දැක්කා ස්ටේන්ලස් ස්ටිල් බොටම් එකක් තියෙන පොට් එකක් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. අපි දැන් බලමු ඒ වගේම සාමාන්‍ය ස්ටේන්ලස් ස්ටිල් කේතලයක් කොහොමද මේකේ වැඩ කරනවද නැද්ද වැඩ කරනවා නම් අපි බලමු කොච්චර කාලයක් යනවද ඔකට මේකේ වතුර එකක් උණු කරගන්න කියලා.
අපි දැන් බලමු ඉන්ඩක්ෂන් බොටම් එකක් නැති මේ වගේ non stick pan එකක් තිබ්බට පස්සේ මේක ඔන්නේ නැද්ද නැත්ද කියලා. අපි දැන් මේ විදිහට ස්විච් ඔන් කරගමු. ඔයාලට පේනවා ඔන්න වෙන්නේ නැහැ. නිකන් බීප් සවුන්ඩ් එකක් තමයි එන්නේ. ඒ කියන්නේ මේක රත් වෙන්නේ නැහැ කියලා. මේ මත තියලා බලන්න පුළුවන්. මේක පොඩ්ඩක්වත් රත් වෙන්නේ නැහැ. ඒ වගේම මෙතන ලයිට් එකත් ඉන්ඩිකේට් කරනවා. දිගටම බීප් නෝට් එකක් එනවා. ඒ කියන්නේ මේක වැඩ කරන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඉන්ඩක්ෂන් බොටම් එකක් තියෙන භාජනයකින් විතරයි මේක අපිට වැඩ කරගන්න පුළුවන් වෙන්නේ. ඒකත් අපි හොඳට මතක තියාගන්න ඕන කාරණයක් තමයි ඉන්ඩක්ෂන් කුකර් එකක් පාවිච්චි කරද්දී. ඊට අමතරව අපි දැන් ඉන්ඩක්ෂන් කුකර් එකේ මේන්ටෙනන්ස් ගැන කතා කරලා ක්ලීනින් ගැන කතා කරලා මේක වතුරෙන් හොදන්නේ වගේ දේවල් වලට වද වෙන්න ඕනේ නැහැ. ඔයාලට ගෑස් වගේ වෙන තර්ඩ් පාටි දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. වෙන වියදමක් යන්නේ නැහැ. සාමාන්‍ය කරන්ට් එකෙන් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව ඒක ඔයාලට ලැබෙන ලොකුම වාසිය. ඊට අමතරව ඔයගොල්ලෝ පුළුවන් මේක ක්ලීන් කරගන්න සාමාන්‍ය රෙදි කැල්ලක් වගේ දා පාවිච්චි කරලා උඩ ප්ලේට් එක පිහදාලා ඒ වගේ ඉතාම පහසු දරට මේක ක්ලීන් කරගන්න පුළුවන්. ඒවට වියදමක් යන්නේත් නැහැ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් තමයි ඔබට විශේෂයෙන්ම ඉන්ඩක්ෂන් කුකර් එකක් ගැන කතා කරද්දී වැදගත් විදිහට කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මේ වගේ ඉන්ඩක්ෂන් කුකර් එකක් ගෙදරටම ගෙන්න ගන්න ඕන කරන් තියෙන පොඩි දෙයක්. මෙන්න මේ යන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඕඩර් එකක් දාන්න. ඔයාලා ලංකාවේ කොහේ හිටියත් අපේ ගෙදරටම මේ ඉන්ඩක්ෂන් කුකර් එක ෆ්‍රී ඩෙලිවර් කරනවා. කිසිම ඩෙලිවර් charges ඇඩ් වෙන්නේ නැතුව. ඒත් එක්කම මේ වගේම අද කාලේ ගැලපෙන විදිහට ඔයාලට උයා ගන්න ඕන ගෑස් ප්‍රශ්න තියෙනවා. ඒ වගේ දේවල් වලට මේ කුස්සියට යන බය කාලයක් පුදාවල් තියෙනවා. ඒ වගේ දේවල් වලට යටත් වෙන්නේ නැතුව ඔයාලට පුළුවන් මේ වගේ ඉන්ඩක්ෂන් කුකර් එකක් පාවිච්චි කරලා නිදහසේ හිතේ බය නැතුව කැමරට එක උයා ගන්න. ඉතින් මේ වගේම වීඩියෝ එකක් කරගෙන අපි ලබන සතියේ ඔයගොල්ලෝගේ දෙට්ට අනිවාර්යයෙන්ම මෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතකොට subscribe කරලා තියන්න ඕන. එතකොට bell button එක click කරලා තිබ්බොත් ලබන සතියේ වීඩියෝ එකත් ඔයාලා මිස් වෙන එකක් නැහැ. මේ වගේම ගෘහ විදුලි උපකරණ ගැන review එකක් කරගෙන අපි ලබන සතියේත් එන්න. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ යටින් යන අපේ social media links වලට ගිහිල්ලා Facebook, WhatsApp, Instagram, Twitter හරහා අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා අපෙන් අහලා විසඳ ගන්න පුළුවන්. ඒ වගේම අමතකව subscribe කරලා bell button එක click කරලා තියන්න. මේ වගේම වීඩියෝ එකක් කරගෙන අපි ලබන සතියේත් එනකම් ඔයාලට බොහොම ස්තුතියි. අදට අපි ගිහිල්ලා එන්න.